අයිබෝන් දුවේ පුතේ අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා සමාන්තරාශ්‍ර දෙක කියන පාඩම. එතකොට අපි 16 වෙනි පාඩම විදියට සමාන්තරාශ්‍ර එක කියන පාඩම කලින් වීඩියෝ එකේදී කතා කරා. එතකොට මේකෙදී අපි කතා කරන්නේ 17 වෙනි පාඩම. මේක සමාන්තරාශ්‍ර දෙක කියලා තමයි නම් කරලා තියෙන්නේ. එතකොට පුතේ සමාන්තරාශ්‍ර එක කියන පාඩම අපිට ආයෙ චුට්ටක් මතක් කරගන්න වෙනවා. මොකද සමාන්තරාශ්‍ර එකේදී කරපු වැඩ ටික නෙමෙයි අපිට මේ සමාන්තරාශ්‍ර දෙක කියන පාඩමේදී කරන්න තියෙන්නේ. ඔය පාඩම් දෙක අතර තියෙන වෙනස ඔයාලා වටහා ගන්න ඕන පළවෙනිම දේ. අහගන්න හොඳට 16 වෙනි පාඩමේදී ඒ කියන්නේ සමාන්තරාශ්‍ර එක කියන පාඩමේදී අපි කරේ සමාන්තරාශ්‍රයක ලක්ෂණ හඳුනාගත් එක. එතකොට පළවෙනියටම අපි ඒකෙදී ඉගෙන ගත්ත සමාන්තරාශ්‍රයක් කියන්නේ චතුරාශ්‍රයක්. ඒ චතුරාශ්‍රයේ සම්මුඛ පාද යුගල් සමාන්තර වෙනවා කියලා අපි ඉගෙන ගත්තා. එහෙමනම් අපි ඉගෙන ගත්තේ මෙන්න මේ ලක්ෂණය තියෙනවා නම් මේ සම්මුඛ පාද යුගලයන් එකිනෙක සමාන්තර වෙන චතුරාශ්‍රයක් තියෙනවා නම් අන්නේ චතුරාශ්‍රයේ සමාන්තරාශ්‍රයක් කියන එක අපි පළවෙනියටම ඉගෙන ගත්තා. ඊළඟට අපි බැලුවා ආකාර හතරක්, ඒ කියන්නේ ක්‍රම හතරකින් සමාන්තරාශ්‍රයක විශේෂ ලක්ෂණයන්. සමාන්තරාශ්‍රයක් සතුව තියෙන විශේෂම ලක්ෂණය තමයි මේක. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම සමාන්තරාශ්‍රයක් වෙන්න නම් එයාගේ සම්මුඛ පාද යුගලයන් එකිනෙක සමාන්තර වෙන්නම ඕන. එහෙම වෙලා තියෙනවා නම් අපිට ඒකට කියන්න පුළුවන් සමාන්තරාශ්‍රයක් කියලා. ඊළඟට අපි සමාන්තරාශ්‍රයක් සතුව තිබ්බ විශේෂ ලක්ෂණ හතරක් කතා කරා. ඒ විශේෂ ලක්ෂණ හතරේදී අපිට පළවෙනි විශේෂ ලක්ෂණය විදියට හම්බුණා. මම මේ 16 වෙනි පාඩම ඉක්මනට මතක් කරන්නේ. පළවෙනි විශේෂ ලක්ෂණය විදියට සමාන්තරාශ්‍රයක අපිට හම්බුණා එයාගේ සම්මුඛ පාද යුගලයන් එකිනෙක දිගින් සමානයි කියන එක. එකිනෙක දිගින් සමානයි සම්මුඛ පාද යුගලයන්. ඊළඟට දෙවෙනි විශේෂ කාරණා විදියට අපිට හම්බුණා සමාන්තරාශ්‍රයක සම්මුඛ කෝණයන් විශාලත්වයෙන් සමානයි කියන එක. ඒ කියන්නේ මෙන්න මේ කෝණයට සම්මුඛව තියෙන මෙන්න මේ කෝණය මේ කෝණ දෙකේ අගයන් සමානයි කියන එක. ඒ වගේම මේ පැත්තට තියෙන සම්මුඛ කෝණ දෙකෙත් අගයන් සමානයි කියන එක. ඊළඟට තුන්වෙනි කාරණේ විදියට අපි ඉගෙන ගත්තා සමාන්තරාශ්‍රයක විකර්ණ දෙක එකිනෙක සමච්ඡේදනය වෙනවා කියලා. එකිනෙක සමච්ඡේදනය වෙනවා කියලා අපි ඉගෙන ගත්තා තුන්වෙනි කාරණාව විදිහට. විකර්ණ දෙක. ඊළඟට හතරවෙනි කාරණාව විදිහට අපි ඉගෙන ගත්තා සමාන්තරාශ්‍රයක එක් විකර්ණයක් ඇන්දහම ඒ විකර්ණයෙන් සමාන්තරාශ්‍රයේ වර්ගඵලයේ සමාන කොටස් දෙකකට බෙදෙනවා කියලා. එක විකර්ණයක් මගින් ඒක ඕනම විකර්ණයක් වෙන්න පුළුවන්. සමාන්තරාශ්‍රයේ වර්ගඵලයේ සමාන කොටස් දෙකකට බෙදෙනවා කියලා අපි ඉගෙන ගත්තා. එහෙමනම් පුතේ 16 වෙනි පාඩමේදී අපි කරලා තියෙන්නේ සමාන්තරාශ්‍රයක් කියන්නේ මොකක්ද කියලා හඳුනාගෙන අන්නේ සමාන්තරාශ්‍රයේ සතුව තිබ්බ විශේෂ ලක්ෂණ අඳුරගත් එක තමයි අපි 16 වෙනි පාඩමේදී කරේ. 17 වෙනි පාඩමේදී අපිට ඒ කියන්නේ මේ අද වීඩියෝ එකෙන් කතා කරන පාඩමේදී තියෙන්නේ චතුරාශ්‍රයක් දීලා. දැන් මේවා මේ සමාන්තරාශ්‍ර නෙමෙයි. මම මේ නිල් පාටින් උඩින් හතරක් ඇඳලා තියෙනවා. දැන් ඔයාලා හිතන නැති නෑ නේ ඒවා සමාන්තරාශ්‍ර වගේ හැඩයක් තියෙනවනේ. නෑ මේ ඇඳලා තියෙන්නේ සමාන්තරාශ්‍ර නෙමෙයි නිකන් චතුරාශ්‍ර හතරක්. ඇයි මම සමාන්තරාශ්‍ර නෙවෙයි කියලා කියන්නේ? කෝ මෙයාලගේ සමාන්තර බව දීලා නැහැ එකකවත්. එහෙනම් මේ උඩින් ඇඳලා තියෙන නිල් පාට සමාන්තරාශ්‍ර වගේ පේන චතුරාශ්‍ර හතර සමාන්තරාශ්‍ර වෙන්නේ මොන වගේ ලක්ෂණ තිබ්බොත්ද කියලා තමයි අපි මේ පාඩමේදී කතා කරන්නේ. ඒ කියන්නේ ඇත්තටම සරලවම කිව්වොත් සමාන්තරාශ්‍රයක් වෙන්න නම් චතුරාශ්‍රයක් ළඟ තියෙන්න ඕන විශේෂ ලක්ෂණ මොනවද කියන එක තමයි අපි මේ පාඩමේදී කතා කරන්නේ. එහෙනම් අපි ওই පාඩම් දෙකේ වෙනස ගැන පොඩි සටහනක් ලියලා එමු. හරි. ඉස්සරවම ඔයාලා අඳින්න සමාන්තරාශ්‍රයක් මෙන්න මේ විදිහට පාඩමේ මාතෘකාව ලියන්න සමාන්තරාශ්‍ර දෙක ඊළඟට අඳින්න මෙන්න මේ විදිහේ සමාන්තරාශ්‍රයක් මේකට ABCD කියලා දාන්න. මේ නිල් පාටේව අඳින්න එපා එකක්වත් දැම්ම. රතු පාටින් මම ඇඳලා තියෙන සමාන්තරාශ්‍රය අඳින්න ABCD සමාන්තරාශ්‍රය. හරි. ඇඳලා අපි මේක යටින් ලියමු මෙන්න මෙහෙම. යටින් ලියමු මෙන්න මෙහෙම. දැන් ඉහත ABCD සමාන්තරාශ්‍රයේ ඉහත ABCD සමාන්තරාශ්‍රයේ
මේකට යටින් ලියන්න ඉහත ABCD සමාන්තරාශ්‍රයේ සම්මුඛ පාද යුගලයන් එකිනෙක සමාන්තර වේ. එකිනෙක සමාන්තර වේ. හරි. ඊළඟට රතු පාටින් තරුවක් දාලා මේක රතු පාටින් ලියන්න. රතු පාටින් තරුවක් දාලා මේක රතු පාටින් ලියන්න. ඔය උඩ කියපු එක නෙමෙයි මම මේ රතු පාටින් ලියන්න දෙන්නේ. හොඳට ඔය දෙකේ තේරුම වෙනස වටහා ගන්න. එහෙනම් රතු පාටින් තරුවක් දාලා යටින් ලියන්න මෙන්න මෙහෙම. ඕනෑම චතුරස්‍රයක ලියන්න. රතු පාටින්ම ලියන්න. ඕනෑම චතුරස්‍රයක සම්මුඛ පාද යුගලයන් එකිනෙක සමාන්තර වේ නම් එම චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් වේ. හරි. ඔන්න බලන්න පැහැදිලිද බලන්න මම රතු පාටින් ලියන්න කියපු එක. මම රතු පාටින් ලියන්න කිව්වේ ඕනෑම චතුරස්‍රයක. එහෙනම් ඕනෑම චතුරස්‍රයක් කියන්නේ පාද හතරකින් සංවෘත වෙච්ච එකට අපි චතුරස්‍රයක් කියනවා. ඕනෑම චතුරස්‍රයක සම්මුඛ පාද යුගලයන් එකිනෙක සමාන්තර වෙනවා නම් ඒකට අපිට කියන්න පුළුවන් ඒ චතුරස්‍රයට අපිට කියන්න පුළුවන් සමාන්තරාශ්‍රයක් කියලා. ඇත්තනේ. ඕක අපි 16 වෙනි පාඩමේ මුලින් ඉගෙන ගත්තනේ. එහෙනම් ඔය තමා සමාන්තරාශ්‍රයක් සතු ලක්ෂණය. ඒ කියන්නේ දැන් මෙහෙම හිතන්නකෝ. මිනිස්සෙක් දැක්කහම ඔයාලට මිනිස්සෙක් කියලා අඳුර ගන්න පුළුවන් නේද? මිනිස්සෙක් දැක්කහම මිනිස්සෙක් කියලා අඳුර ගන්න පුළුවන්. මොකද අපේ රූපේ වෙනස් වුණාට හැඩය සමානයි. අත් දෙකක් තියෙනවා, කකුල් දෙකක් තියෙනවා, ඔළුවක් තියෙනවා, බඩක් තියෙනවා, පපුවක් තියෙනවා නේ? නැට්ටක් එහෙම නැහැනේ. එහෙනම් මිනිස්සෙක් දැක්කහම ඔයාලට පුළුවන් මේ මිනිස්සෙක් කියලා අඳුර ගන්න. අන්න ඒ වගේ ඕනෑම සමාන්තර ආශ්‍රයක් දැක්කහම දැන් ඔයාලට පුළුවන් වෙනවා ඒක සමාන්තර ආශ්‍රයක් කියලා අඳුර ගන්න. ඒ කොහොමද? ඒකේ සම්මුඛ පාද යුගලයන් සමාන්තර බව දීලා තියෙනවා නම් අනිවාර්යෙන් ඒක සමාන්තර ආශ්‍රයක්. හැබැයි ඒ අඳුරගත්ත සමාන්තර ආශ්‍රයට විශේෂ ලක්ෂණ හතරක් තිබ්බා. ඔවුන් ඉතින් මිනිස්සුયો ගත්තත් අපි මිනිස්සුયો කියලා අඳුරගත්තට ඒ මිනිස්සයාට විශේෂ වෙච්ච ලක්ෂණ තියෙනවා නේ? ඒක අපිට එකපාරම දැක්ක ගමන් අඳුර ගන්න බෑ. මූ මෙහෙම එකෙක් නේ, මේ අකා මෙහෙම එකෙක් නේ. එහෙම අඳුර ගන්න බෑ නේ? එහෙනම් අපි ඒකට අධ්‍යයනයක් කරන්න ඕනේ. මෙයා ගාව තියෙන විශේෂ ලක්ෂණ මොනවද කියලා අපි අධ්‍යයනයක් කරන්න ඕනේ. එහෙමනම් අපි අඳුරගත්ත සමාන්තර ආශ්‍රයේ විශේෂ ලක්ෂණ හතරක් තියෙනවා කියලා අපි පොඩි අධ්‍යයනයක් කරලා ඉගෙන ගත්ත 16 වෙනි පාඩමේදී. හරි. එහෙනම් අපි ඒ ටිකත් යටින් ලියලෙමු. ලියන්න යටින් මෙහෙම. සමාන්තරාශ්‍රයක් සතු ඇති විශේෂ ලක්ෂණයන් හතරක් ඇත. මේවා සවිස්තරාත්මකව ලියලා තියෙන්නේ. හින්දා මම මේකේ පොඩි කෙටි සටහනක් දෙන්නේ. විශේෂ ලක්ෂණයන් හතරක් ඇත. හරි. ලියන්න පළවෙනි එක පළවෙනි රෝම ඉලක්කම සමාන්තරාශ්‍රයක් සතු විශේෂ ලක්ෂණයක් අපි අඳුරගත්ත පළවෙනියට කවුද? සමාන්තරාශ්‍රයක සම්මුඛ පාද දිගින් සමානයි කියලා අපි අඳුරගත්තා. හරි. එහෙනම් අපි රෝම ඉලක්කම 1 දාලා ලියමු. ලියන්න සමාන්තරාශ්‍රයක සම්මුඛ පාද දිගින් සමාන වේ. සමාන්තරාශ්‍රයක සම්මුඛ පාද දිගින් සමාන වේ. ඊළඟට දෙවෙනි විශේෂ ලක්ෂණය මොකද්ද? ලියන්න දෙවෙනි එක රෝම ඉලක්කම 2 සමාන්තරාශ්‍රයක සම්මුඛ කෝණයන් විශාලත්වයෙන් සමාන වේ.
ඊළඟට තුන්වෙනි විශේෂ ලක්ෂණය විදිහට අපි අඳුරගත්තා. මොකද්ද තුන්වෙනි එක? සමාන්තරාශ්‍රයක විකර්ණ එකිනෙක සමච්ඡේදනය වෙනවා කියලා අපි ඉගෙන ගත්තා. එහෙනම් රෝම ඉලක්කම 3 තුන්වෙනි විශේෂ ලක්ෂණය සමාන්තරාශ්‍රයක විකර්ණ එකිනෙක සමච්ඡේදනය වේ. විකර්ණ එකිනෙක සමච්ඡේදනය වේ. ඊළඟට හතරවෙනි විශේෂ ලක්ෂණය හතරවෙනි එක මොකක්ද ඒකේ අපි ඉගෙන ගත්තේ මේ ඕනෑම එක විකර්ණයකින් ඒ කියන්නේ මෙන්න මේ AC විකර්ණයෙන් හරි DB විකර්ණයෙන් හරි මොකක් හරි කැමති එකකින් කැමති විකර්ණයක් ඇඳහම මේකෙන් සමාන්තරාශ්‍රය වර්ගඵලය හරියටම දෙකට බෙදෙනවා කියලා අපි හඳුනගත්තා. හරි එහෙනම් ලියන්න එක් විකර්ණය මගින් එක් විකර්ණය මගින් එක් විකර්ණය මගින් සමාන්තරාශ්‍රයේ වර්ගඵලය සමච්ඡේදනය කරයි. සමාන්තරාශ්‍රයේ වර්ගඵලය සමච්ඡේදනය කරයි. ඔන්න ඔය කාරණා හතර අපි මේ අඳුරගත්ත සමාන්තරාශ්‍රයක් සතුව තියෙන විශේෂ ලක්ෂණ විදිහට අපි ඉගෙන ගත්තා. එතකොට මම මේ පාඩමේදීම කියලා දුන්නා මේ සමාන්තරාශ්‍ර ගණයට වැටෙන විශේෂිත නාම තියෙන තුන් දෙනෙක් ගැන. ඒ තමයි සමචතුරාශ්‍රය. අනිත් එක්කෙනා ඍජුකෝණාශ්‍රය. අනිත් කෙනා රොම්බසය කියන කෙනා. එතකොට ඒ තුන් දෙනා සතුව මේ ලක්ෂණ හතරට අමතරව තව ලක්ෂණ තිබ්බා. ඒ හින්දා එයාලට තව විශේෂ නම් දීලා තිබ්බා. සමචතුරාශ්‍රය, සමාන්තරාශ්‍රය, ඍජුකෝණාශ්‍රය, ඒ වගේම රොම්බසය. ඇත්තටම ගත්තොත් ඔය තුන් දෙනා සමාන්තරාශ්‍රම තමයි. සමාන්තරාශ්‍ර පවුලේ සමාජිකයෝ තුන් දෙනෙක්. හැබැයි ඒ තුන් දෙනාට මේ විශේෂ ලක්ෂණ හතරට අමතරව තව විශේෂ ලක්ෂණ තිබ්බ හින්දා වෙන නම් වලින් අපි හඳුන්වනවා. එහෙනම් දැන් කවුරු හරි මම හිතන්නේ මේ පළවෙනි කොටස බලන්න නැතුව දෙවෙනි කොටස බලනවා ඇති කියලා. බලන්න පුතේ දැන් කවුරු හරි කෙනෙක් අහම්බෙන් මේ සමාන්තරාශ්‍ර දෙවෙනි කොටස මේ වීඩියෝ එක නම් බලන්නේ යා පළවෙනි එක බලලා නැත්නම් channel එකේ බලන්න පළවෙනි කොටස තියෙනවා. ඒක බලලා ඉන්න. මම මේ පළවෙනි කොටසේ සාරාංශයක් තමයි මේ ලියන්න දුන්නේ. ඒක බලලා ඇවිල්ලා මේක බලන්න. එහෙම නැති වුණොත් මේ පාඩම් දෙක හරියට තේරුම් ගන්න අමාරුයි. හරි. එහෙනම් ඔන්න ඔය කටයුතු ටික තමයි අපි පළවෙනි පාඩමේදී කරේ. සමාන්තරාශ්‍ර 1 කියන පාඩමේදී කරේ. එතකොට 2 කියන පාඩමේදී අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට චතුරාශ්‍ර දීලා තිබ්බොත් අන්නේ චතුරාශ්‍ර සමාන්තරාශ්‍රයක් වෙනවද කියලා බලන්න ඕනේ අපි. ඒ චතුරාශ්‍රයක් සමාන්තරාශ්‍රයක් වෙනවද කියලා හොයන්න ඕනේ. එහෙනම් ඔන්න තේරුම් ගන්න පාඩම් දෙකේ වෙනස පළවෙනි ඒ කියන්නේ 16 වෙනි පාඩමේදී අපි කරේ පළවෙනි කොටසේදී අපි කරේ සමාන්තරාශ්‍රයක් කියලා දන්නවා. සමාන්තරාශ්‍රයක් කියලා දන්නවා. එයාගේ විශේෂ ලක්ෂණ හොයාගත්තා. දැන් මේ පාඩමේදී අපි කරන්න හදන්නේ මොකද්ද? විශේෂ ලක්ෂණ ටිකක් දන්නවා. හැබැයි ඒක සමාන්තරාශ්‍රයක්ද කියලා දන්නේ අපි හොයන්න හදනවා. ඒ විශේෂ ලක්ෂණය තිබ්බොත් එයා සමාන්තරාශ්‍රයක් වෙනවද කියන එක. පැහැදිලි නේද? හරි. එහෙනම් අපි ඒකත් ඇටින් චුට්ටක් ලියමු මෙන්න මෙහෙම. ලියන්න ඇටින් මෙහෙම. සමාන්තරාශ්‍ර දෙක කොටසේදී සමාන්තරාශ්‍ර දෙක කොටසේදී ප්‍රමේයන් හතරක් යටතේ දී ඇති චතුරාශ්‍රයක් ඒ කියන්නේ නිකම් මේ වගේ පාද හතරක් තියෙන සංවෘත කෙනෙකුනේ චතුරාශ්‍රයක් කියන්නේ. දී ඇති චතුරාශ්‍රයක් සමාන්තරාශ්‍රයක් වන්නේ දැයි සොයා බලනු ලැබේ. දී ඇති චතුරාශ්‍රයක් සමාන්තරාශ්‍රයක් වන්නේ දැයි සොයා බලනු ලැබේ. හරි. එහෙනම් මම කිව්වා දැන් මේ පාඩමේදී අපි කරන්න හදන්නේ ප්‍රමේයන් හතරක් යටතේ දීලා තියෙන ඕනෑම චතුරාශ්‍රයක් ඒ ප්‍රමේයන් හතරෙන් එකකට යටත් වෙනවා නම් අපිට යා සමාන්තරාශ්‍රයක් කියලා කියන්න පුළුවන්. එහෙමනම් මෙන්න මේ ප්‍රමේයන් හතර හඳුනගන්න මම රූප සටහන් හතරක් ඇඳලා තියෙනවා. මේ තමයි පළවෙනි
ප්‍රමේය. දැන් ඔයාලට මෙහෙම පොතේ මෙහෙම එක පෙළට අඳින්න බෑනේ. හැබැයි මම ඔයාලට මේ වගේ වෙනස කියලා දෙන්න ඕන හින්දා මෙහෙම හතරක් එක පෙළට ඇඳගෙන තියෙනවා. ඔයාලා එහෙනම් ප්‍රමේය 1 කියලා දාලා ප්‍රමේය 1 කියලා ලියලා මෙන්න මේ පළවෙනි චතුරස්‍රය අඳගන්න. පළවෙනි චතුරස්‍රය අඳගන්න ප්‍රමේය 1 කියලා දාලා. ඒකට මම නමකුත් දෙනවා ABCD කියලා. ඔයාලත් ඒක දාගන්න. පළවෙනි ප්‍රමේය කියලා ලියවා. එහෙම නැත්නම් ප්‍රමේය 1 කියලා ලියවා. මෙන්න මේ ABCD කියන චතුරස්‍රය අඳගන්න. හරි නේද? එහෙනම් මේකට යටින් රතු පාටින් තරුවක් දාලා මෙන්න මේ කාරණාව ලියන්න. මේක රතු පාටින්ම ලියන්න. දැන් ඔය කියන්නේ ඔය කියන ප්‍රමේය විශේෂ කාරණාව. ඒක සපුරනවා නම් මෙයා සමාන්තර ආශ්‍රයක් වෙනවා. එහෙනම් අපි මේක පළවෙනි එක ලියපුවම ඔයාලට තේරෙයි මම මොකද්ද කියන්නේ කියලා. එහෙනම් රූප සටහනෙන් දා ABCD චතුරස්‍රය රතු පාටින් තරුවක් දාලා රතු පාටින් ලියන්න මෙන්න මෙහෙම. දී ඇති චතුරස්‍රයක සම්මුඛ පාද දිගින් සමාන නම් දී ඇති චතුරස්‍රයක සම්මුඛ පාද දිගින් සමාන නම් සම්මුඛ පාද දිගින් සමාන නම් එම චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් වේ. එම චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් වේ. ඒක රතු පාටින් ඔන්න අපි ලියවා. හරි. එහෙනම් මොකද්ද පුතේ ඔය කියන්නේ? දැන් දීලා තියෙන චතුරස්‍රයක සම්මුඛ පාද යුගලයන් දිගින් සමානයි නම් මේක චතුරස්‍රයක්. අපි තාම දන්නේ නැහැ මෙයා සමාන්තරාශ්‍රයක්ද කියලා. හැබැයි මේ අපිට කියනවා මේ ඕනෑම චතුරස්‍රයක සම්මුඛ පාද යුගල් දිගින් සමානයි කියලා දීලා තියෙනවා නම් ඒ චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. එහෙනම් මම මේ චතුරස්‍රය ඒක දෙනවා. අපි ඒකත් රතු පාටින් දාගමු. එහෙනම් මේ බලන්න මෙන්න මේ AB කියන පාදයට සම්මුඛව තියෙන CD දෙන්න දිගින් සමානයි. ඒ වගේම AD සමානයි CBට. එහෙම නැත්නම් BCට. අන්න එහෙනම් අපි මේ ඇඳපු පළවෙනි චතුරස්‍රයේ සම්මුඛ පාද යුගලයන් දිගින් සමානයි කියලා දීලා තියෙනවා. ඒකත් ඔයාලා රතු පාටින්ම මෙන්න මේක දාගන්න. එහෙනම් අපි දැන් මේකට යටින් ලියමු මෙන්න මෙහෙම. දැන් ඔයාලා රතු පාටින් මෙතන කාරණාව ලියලා තියෙනවා. චතුරස්‍රයක සම්මුඛ පාද යුගල් දිගින් සමානයි නම් එයා සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. ඒක එහෙනම් අපි ලියමු මෙන්න මෙහෙම. බලන්න මේකේ AB පාදයට සමානයි CD පාදය හා අනිත් එක්කෙනා තමා AD පාදයට සමානයි BC පාදය. එහෙනම් මම මේ ලියුවේ මේ සම්මුඛ පාද යුගලයන් දිගින් සමානයි කියන එක. සම්මුඛ පාද යුගලයන් දෙකම දිගින් සමාන බැවින් එහෙනම් අපිට කියන්න පුළුවන් AB සමානයි CD හා AD සමානයි BC බැවින් මොකද වෙන්නේ? ABCD සමාන්තරාශ්‍රයක් වේ. එහෙනම් අපිට ලියන්න පුළුවන් ABCD සමාන්තරාශ්‍රයක් වේ. හරි. ඔන්න ඕක තමයි එහෙනම් පළවෙනි කොටස. හරි. ලියා ගන්නකො මේක. පළවෙනි ප්‍රමේය. එහෙනම් දැන් අපි පළවෙනි ප්‍රමේය දන්නවා මොකද්ද වෙන්න ඕනේ? චතුරස්‍රයක සම්මුඛ පාද යුගලයන් දිගින් සමානයි නම් මේක හරි සරලයි මේ පාඩම. හරි? තේරුම් ගන්න පොඩි දෙයක් තියෙන්නේ. දිගින් සමානයි නම් එයා සමාන්තරාශ්‍රයක් වෙනවා. ඊළඟට දෙවෙනි එක. එහෙනම් ලියන්න ප්‍රමේය 2 කියලා දාලා මෙන්න මේ ABCD චතුරස්‍රය අඳගන්න ප්‍රමේය 2 කියලා දාලා ඔන්න ඔය ABCD චතුරස්‍රය අඳගන්න. ප්‍රමේය 2 කියලා දාලා ABCD චතුරස්‍රය අඳගන්න. හරි. ඒ ඇඳපු ABCD චතුරස්‍රයට යටින් එහෙනම් අපි මේකට අදාළ ප්‍රමේය ලියනවා රතු පාටින් තරුවක් දාලා. රතු පාටින්ම ලියන්න. රතු පාටින් තරුවක් දාලා ඒක රතු පාටින්ම ලියන්න. එහෙනම් දෙවෙනි කොටසේදී අපිට කියනවා ලියන්නකො මෙහෙම රතු පාටින් ලියන්න. දී ඇති චතුරස්‍රයක
දී ඇති චතුරස්‍රයක සම්මුඛ කෝණයන් විශාලත්වයෙන් සමාන නම් සම්මුඛ කෝණයන් විශාලත්වයෙන් සමාන නම් එම චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් වේ. එම චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් වේ. ඔන්න එහෙනම් සමාන්තරාශ්‍රයක් වුණ දෙවෙනි කාරණාවත් අපි ඉගෙන ගත්තා. දැන් ඔයාලා රතු පාටින් මෙහෙම ලියලා තියෙනවා. මොකක්ද මේ දෙවෙනි කාරණාව? මෙන්න මේ චතුරස්‍රයක දීලා තියෙන ඕනෑම චතුරස්‍රයක සම්මුඛ කෝණ විශාලත්වයෙන් සමානයි කියලා දීලා තියෙනවා හෝ අපිට හොයාගන්න පුළුවන් නම් දැන් මේක ඇත්තටම දීලා තියෙනවා. බලන්නකෝ මේ සම්මුඛ කෝණ දෙක සමානයි කියන්නේ මම මෙහෙම ඡාප කොටස් දෙක දාලා තියෙනවා. ඊළඟට මෙන්න මේ සම්මුඛ කෝණ දෙක සමානයි කියන්නේ ඡාප කොටස් එක දාලා තියෙනවා. එහෙනම් ඔයාලත් ඒක රතු පාටින්ම දාගන්න. හරිනේ. එහෙනම් ඔන්න අපිට දීලා තිබ්බ චතුරස්‍රයේ සම්මුඛ කෝණ සමානයි කියලා අපි දන්නවා. එහෙමනම් මේ ප්‍රමේයට අනුව මේ රතු පාටින් ලියපු ප්‍රමේයට අනුව අපිට දැන් කියන්න පුළුවන් මේ ABCD සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. එහෙනම් අපි ඒ තොරතුරු ටිකත් යටින් ලියමු. බලන්න එහෙනම් මේකේ අපිට ලියන්න පුළුවන් මෙහෙම ADC කෝණය ADC මෙන්න මෙයා සමානයි ABC කෝණය. හරිනේ. හා තව කෙනෙක් ඉන්නවා DAB සමානයි BCD. එහෙම නැත්නම් DCB කිව්වත් කමක් නැහැ. BCD. ඔන්න ඔය සම්මුඛ කෝණ යුගලයන් සමාන බැවින් මොකද වෙන්නේ? ABCD සමාන්තරාශ්‍රයක් වෙනවා. ඔන්න එහෙනම් අපි දෙවනි ප්‍රමේයට අනුව මේ ABCD කියන චතුරස්‍රයත් සමාන්තරාශ්‍රයක් වුණා කියලා ඔප්පු කරා. දැන් ඔයාලට මෙහෙම ලියන්න බෑ. ඔයාලා එක යට එක තමයි ලියන්නේ මේවා. එහෙනම් තුන්වෙනි ප්‍රමේය ලියන්න ප්‍රමේය 3 කියලා දාලා මෙන්න මේ තුන්වෙනියට මම දාලා තියෙන ABCD චතුරස්‍රය අඳගන්න. තුන්වෙනි ප්‍රමේය ABCD චතුරස්‍රය අඳේ. මේකෙදිත් එහෙනම් රතු පාටින් තරුවක් දාලා මේකේ ප්‍රමේයත් අපි රතු පාටින් ලියලා මේකට දත්ත ටික දාගමු. ඒ කියන්නේ දත්ත ඇත්තටම පස්සේ දාන්නේ මම ඔයාලට ප්‍රමේය ලියන්න දීලා ඒකෙන් ඔයාලට අරකේ දත්ත ටික දාලා පෙන්නන්න තමයි තියාගෙන ඉන්නේ. හරි. එහෙනම් රතු පාටින් තරුවක් දාලා ප්‍රමේය රතු පාටින් ලියන්න මේකට යටින්. මේකෙදි කියනවා මේ තුන්වෙනි ප්‍රමේයෙදි කියනවා හරි අපි ලියලෙමුකෝ. ලියන්නකො රතු පාටින් දී ඇති චතුරස්‍රයක විකර්ණ එකිනෙක සමච්ඡේදනය වේ නම් විකර්ණ එකිනෙක සමච්ඡේදනය වේ නම් විකර්ණ එකිනෙක සමච්ඡේදනය වේ නම් එම චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් වේ. එම චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් වේ. හරි. දැන් එහෙනම් තේරුණාද මොකද්ද මේ කියන්නේ කියලා? මේකෙදි කියනවා මේකේ ප්‍රමේය විදිහට අපිට කියනවා දීලා තියෙන චතුරස්‍රයක
විකර්ණ එකිනෙක සමච්ඡේදනය වෙනවා නම් දැන් මම මේකේ විකර්ණ දෙක අඳිනවා මෙහෙම. ඔන්න DB එක, ඔන්න AC එක. හරිනේ? මෙන්න මේ විකර්ණ දෙක එකිනෙක සමච්ඡේදනය වෙනවා නම් මම මෙතෙන්ට O කියලා දාන්නම්. මේ විකර්ණ දෙක එකිනෙක සමච්ඡේදනය වෙනවා නම් අපි ඉගෙන ගත්තා සමච්ඡේදනය කියන්නේ සමානව බෙදෙනවා. එහෙනම් AO කොටසට OC කොටස සමාන වෙනවා. අන්න ඒ AC කියන විකර්ණය සමානව ඡේදනය වුණා. ඊළඟට DB කියන විකර්ණයේ DO කොටස OB කොටසට සමාන වුණා. එහෙනම් අන්න DB කියන විකර්ණය සමච්ඡේදනය වුණා. ඔන්න ඔය විදිහට දීලා තියෙන චතුරස්‍රයක විකර්ණ එකිනෙක සමච්ඡේදනය වෙනවා නම් අපිට කියනවා මෙයා සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. එහෙනම් අපිට ලියන්න පුළුවන් ඔය තොරතුරු ටිකත් යටින්. මේක අපි ලියනවා මෙහෙම. AO සමානයි OC හා AO සමානයි OC හා DO සමානයි OB බැවින් අන්න විකර්ණ එකිනෙක සමච්ඡේදනය වෙච්ච හින්දා ඒකයි බැවින් කියන්නේ මෙහෙම වෙන හින්දා අපිට කියන්න පුළුවන් ABCD සමාන්තරාශ්‍රයක් කියලා. සමාන්තරාශ්‍රයක් වේ. හරි. ඔන්න එහෙනම් අපි තුන්වෙනි ප්‍රමේයත් ඉගෙන ගත්තා. අඩුපාඩු ටික හදාගන්න ඉක්මනට. දැන් එහෙනම් මේ අවස්ථා තුන දිහා බලපුවාම කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ අර 16 වෙනි මේ සමාන්තරාශ්‍රය එක කොටසෙදී ඉගෙන ගත්ත ටිකමනේ මේ අනිත් පැත්තට ආයේ තියෙන්නේ කියලා. ඔව්. ඇත්තටම පළවෙනි දෙවෙනි තුන්වෙනි කියන අවස්ථා තුනම අර අපි ඉගෙන ගත්ත විශේෂ ලක්ෂණ කියන අවස්ථා තුනේම අනිත් පැත්ත. මොකද්ද අපි විශේෂ ලක්ෂණ වල පළවෙනියට ඉගෙන ගත්තේ? සමාන්තරාශ්‍රයක සම්මුඛපාද සමානයි කිව්වා. මේකෙදි ඉගෙන ගන්නවා සම්මුඛපාද සමාන චතුරස්‍රයක් තියෙනවා නම් ඒක සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. පුතේ මේ තේරෙනව නේද මේ හරියට ප්‍රමේයයි විලෝම ප්‍රමේයයි වගේනේ. අරකෙදි කියනවා සමාන්තරාශ්‍රයක් ගත්තාම එයාගේ සම්මුඛපාද දිගින් සමාන වෙනවා කියලා. මේකෙදි කියනවා සම්මුඛපාද දිගින් සමාන වෙනවා නම් එයා සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. පැහැදිලිනේ? ඊට පස්සේ දෙවෙනි අවස්ථාවත් ඒකටම සමානයි. ඒ කියන්නේ මොකද්ද? අරකෙදී අපි දෙවනි විශේෂ ලක්ෂණයේ විදිහට ඉගෙන ගත්තේ සම්මුඛ කෝණ සමාන්තරාශ්‍රයක සම්මුඛ කෝණ සමානයි කියලා. මේකෙදි කියනවා සම්මුඛ කෝණ සමාන වෙනවා නම් ඒක සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. හරිනේ ඉතින් ඒකත් හරි. ඊට පස්සේ විශේෂ ලක්ෂණ යටතේ තුන්වෙනි කොටසදී ඉගෙන ගත්තා සමාන්තරාශ්‍රයක විකර්ණ එකිනෙක සමච්ඡේදනය වෙනවා කියලා. දැන් මේකෙදි කියනවා විකර්ණ එකිනෙක සමච්ඡේදනය වෙනවා නම් එයා සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. එහෙනම් දැන් කාට හරි දෙන්න පුළුවන් එහෙනම් හතරවෙනි එකත් අරකෙම අනිත් පැත්ත තමයි කියලා. නෑ. අන්න එතන වෙනස් වෙනවා. එහෙනම් හතරවෙනි විශේෂ ලක්ෂණයේ විදිහට අපි ඉගෙන ගත්තේ මොකද්ද? එක් එක් විකර්ණයේ මගින් වර්ගඵලය සමච්ඡේදනය කරනවා කියලා. හැබැයි මේකෙදි ඒ කතාව නෙමෙයි. එහෙනම් හතරවෙනි ප්‍රමේය මෙතනදී හතරවෙනි ප්‍රමේය විශේෂ කෙනෙක්. අර හතරවෙනියා නෙමෙයි. ඔන්න තේරුම් ගන්න ඒ හතරවෙනියා නෙමෙයි මෙතන ඉන්නේ. මෙතන ඉන්නේ විශේෂ කෙනෙක්. ඒත් එක්කම අපිට දීලා තියෙන චතුරස්‍රයක් සමාන්තරාශ්‍රයක් බව ඔප්පු කරද්දී වැඩිපුරම ඕන වෙන කෙනත් ඒ කියන්නේ ගොඩක් දුරට ඕන වෙන කෙනත් මෙන්න මේ අපි දැන් කතා කරන්න යන හතරවෙනි අවස්ථාව. හරි. එහෙනම් ප්‍රමේය 4 කියලා දාලා මෙන්න මේ ABCD චතුරස්‍රය අඳගන්න ඉස්සෙල්ලා ප්‍රමේය 4 කියලා දාලා ABCD චතුරස්‍රය අඳින්න.
අපි රතු පාටින් තරුවක් දාලා මේකට යටනුත් රතු පාටින් ප්‍රමේය ලියලෙමු. ලියන්න එහෙනම් රතු පාටින් ප්‍රමේය තරුවක් දාලා දී ඇති චතුරස්‍රයක ඔන්න අහගන්න මේක වෙනස්. දී ඇති චතුරස්‍රයක රතු පාටින් ලියන්න. දී ඇති චතුරස්‍රයක එක් සම්මුඛ පාද යුගලයක් එක කියලා දාන්න එපා එක් කියලා වචනෙන් ලියන්න. එක් සම්මුඛ පාද යුගලයක් එක් සම්මුඛ පාද යුගලයක් දිගින් සමාන හා සමාන්තරද වේ නම් දිගින් සමාන හා සමාන්තරද වේ නම් එම චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් වේ. එම චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් වේ. හරි. බලන්න පැහැදිලි වුණාද කියලා ඔය කියපු කාරණාව ඔය කියන ප්‍රමේය මොකක්ද අපිට මේකෙදි කියන්නේ මෙන්න මේ දීලා තියෙන චතුරස්‍රයේ එක සම්මුඛ පාද යුගලයක් අනිත් කෙනා අපිට වැඩක් නැහැ. එක සම්මුඛ පාද යුගලයක් දිගින් සමාන වෙලා ඒ කියන්නේ මෙන්න මේ වගේ AB කියන පාදයට සම්මුඛයිනේ මෙන්න මේ CD ඔය දෙන්න දිගින් සමානයි. ඔන්න මම සංකේතවත් කරලා තියෙනවා. මේක දිගින් සමාන වෙනවා වගේම සමාන්තරද වෙනවා නම් මේ දෙන්න දිගින් සමාන වෙලා සමාන්තරද වෙනවා නම් හරිනේ. එතකොට මෙයා ගැන අපි දන්නේ නැහැ. මේ අනිත් සම්මුඛ පාද යුගලය ගැන අපිට වැඩක් නැහැ. අපිට ඕනේ එක සම්මුඛ පාද යුගලයක්. එක්ක මෙයා එක්ක මේ යුගලය. දැන් අපි අරන් තියෙන්නේ මෙන්න මේ AB සහ CD කියන යුගලය. මෙන්න මේ යුගලය දිගිනුත් සමාන වෙලා සමාන්තරද වෙනවා නම් අපි යාට කීවා සමාන්තරාශ්‍රයක් කියලා. එහෙනම් ඔන්න ඕක තමයි සමාන්තරාශ්‍රයක්ද කියලා අඳුරගන්න තියෙන හතරවෙනි ප්‍රමේය සහ වැදගත් කෙනා. ටිකක් වැදගත් කෙනා. මොකද මේ තුන් දෙනා අපිට මතකයිනේ අතන විශේෂ ලක්ෂණ ගොඩෙත් හිටියානේ. හැබැයි මෙයා විශේෂ ලක්ෂණ ගොඩේ හිටියේ නෑ. මේ සමාන්තරාශ්‍රයක්ද කියලා අඳුරගන්න විතරක්ම තියෙන ප්‍රමේයක්. හරි. එහෙමනම් අපිට ඒකේ තොරතුරු ටිකක් යටින් ලියන්න පුළුවන් මේ විදිහට. බලන්න. AB පාදය සමානයි CD. AB දිගින් සමානයි CD ට. අන්න සම්මුඛ පාද යුගලයක් දිගින් සමාන වුණා. ඒ වගේම AB පාදය සමාන්තරයි CD. අන්න එම සම්මුඛ පාද යුගලය සමාන්තරද වුණා. හරි. එහෙනම් හරි මෙතෙන්ට හා කියලා දාන්න. හා AB සමාන්තරයි CD බැවින් අපිට කියන්න පුළුවන් ABCD සමාන්තරාශ්‍රයකි. සමාන්තරාශ්‍රයක් වේ. හරි. දැන් පැහැදිලිද එහෙනම් අපි කරපු අවස්ථා 4. එතකොට මේ අවස්ථා 4න් පළවෙනියට අපි ප්‍රමේයක් විදියට කතා කරා චතුරාශ්‍රයක සම්මුඛ පාද යුගල් දිගින් සමානයි නම් එයා සමාන්තරාශ්‍රයක් වෙනවා කීවා. ඒ වගේම සම්මුඛ කෝණ විශාලත්වයෙන් සමානයි නම් එයා සමාන්තරාශ්‍රයක් වෙනවා කීවා. තුන්වෙනි අවස්ථාව අපි කතා කරා චතුරාශ්‍රයක විකර්ණ එකිනෙක සමච්ඡේදනය වෙනවා නම් එයා සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා කීවා. හතරවෙනි අවස්ථාවේදී අපි කතා කරා චතුරාශ්‍රයක එක් සම්මුඛ පාද යුගලයක් දිගිනුත් සමාන වෙලා සමාන්තරත් වුණොත් එක් සම්මුඛ පාද යුගලයක් දිගිනුත් සමාන වෙලා සමාන්තරද වුණොත් අපිට කියන්න පුළුවන් වුණා ඒ චතුරාශ්‍රයත් සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. එහෙමනම් අපි දීලා තියෙන චතුරාශ්‍රයක දත්ත ඇසුරෙන් බලමු යා සමාන්තරාශ්‍රයක් වෙනවද කියලා. මෙන්න මේ ක්‍රම හතරෙන් එකක් හෝ කීපයක් යොදාගෙන කොහොමද හදන්නේ කියලා උදාහරණයකින් සාකච්ඡා කරමු. හරි. මේකේ අඩුපාඩු ටික හදාගන්න මේ ටික ලියා ගන්න ලස්සනට මේ විදිහට.
අපි මෙන්න මේ උදාහරණයෙන් බලමු මේ ABCD කියන චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් කියලා කොහොමද අර අපි ඉගෙන ගත්ත ප්‍රමේයන් වලින් ඔප්පු කරන්න කියලා. එහෙනම් උදාහරණයක් කියලා මේක ලියලා ඉන්න රූප සටහන අඳින්න කලින් ලියලා ඉන්න මෙන්න මෙහෙම. ලියන්නකො මෙහෙම. ABCD චතුරස්‍රයේ ABCD චතුරස්‍රයේ ABCD චතුරස්‍රයේ AB සමාන්තරයි CD ද මෙන්න මේක ගැන කියන්නේ AB සමාන්තරයි CD ද DO සමානයි OB ද වේ DO සමානයි OB ද වේ. එතකොට දැන් DB කියන්නේ විකර්ණයක් කියලා ආයි කියන්නේ නැහැ. ඒක දන්නවනේ මේ රූප සටහන දිහා දැක්කහම. එහෙමනම් ගාන අපි ලියන්නේ ABCD චතුරස්‍රයේ AB සමාන්තරයි CD ද DO සමානයි OB ද වේ. නම් ABCD සමාන්තරාශ්‍රයක් බව පෙන්වන්න. ABCD සමාන්තරාශ්‍රයක් බව පෙන්වන්න. හරි. දැන් එහෙනම් අපි ඉගෙන ගත්ත චතුරාශ්‍රයක් සමාන්තරාශ්‍රයක් වෙන්න ප්‍රමේයන් හතරක්. එතකොට මේ ප්‍රමේයන් හතරෙන් මේකට ගැලපෙන කවුරු හරි ඉන්නවද කියලා බලන්න ඕනේ. ඔයාලා එහෙනම් රූප සටහන වීඩියෝ එක නතර කරලා ඇඳ ගන්න. හරි. එහෙමනම් අපි පළවෙනි එක බලනවා චතුරාශ්‍රයක සම්මුඛ පාද යුගල් දිගින් සමානයි නම් ඒක සමාන්තරාශ්‍රයක් කීවා. හැබැයි මෙයාගේ සම්මුඛ පාද යුගලයන් වල දිග ගැන මුකුත් මේක ඇතුලේ දත්ත නැහැ. ඊළඟට දෙවෙනි එක අපි ඉගෙන ගත්තා සම්මුඛ කෝණ විශාලත්වයෙන් සමානයි නම් ඒක සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. හැබැයි සම්මුඛ කෝණ ගැනත් මේකේ කොහෙවත් දත්ත දීලා නැහැ. ඊළඟට තුන්වෙනි එක ඉගෙන ගත්තා විකර්ණ එකිනෙක සමච්ඡේදනය වෙනවා නම් ඒක සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. හැබැයි දැන් විකර්ණ එකිනෙක සමච්ඡේදනය වෙනවද කියලාත් අපිට හරියටම තොරතුරක් නැහැ. මේ එක විකර්ණයක් නම් සමච්ඡේදනය වෙලා කියලා අපි දන්නවා. එහෙනම් ඒකත් තොරතුරු මදි. හතරවෙනි ක්‍රමය අපි ඉගෙන ගත්තා එක් සම්මුඛ පාද යුගලයක් සමාන හා සමාන්තර වේ නම් ඒක සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. හැබැයි එක් සම්මුඛ පාද යුගලයක් ගැන දන්නවා එයා සමාන්තර කියලා විතරයි දන්නේ. සමානද කියන එක අපි දන්නේ නැහැ. එහෙමනම් අපිට මොකක් හරි අපි දන්න ප්‍රමේයක් පාවිච්චි කරලා පුළුවන් නම් මෙන්න මේ සම්මුඛ පාද යුගල් දෙක දිගින් සමානයි කියලා පෙන්වන්න අපිට හතරවෙනි ක්‍රමයේ යටතේ මේක සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා පෙන්වන්න පුළුවන්. ඒ වගේම තවත් ක්‍රමයක් තියෙනවා මෙන්න මේ විකර්ණ දෙක මේ AO කොටසයි OC කොටසයි දිගින් සමාන වෙනවා කියලා අපිට පෙන්වන්න පුළුවන් නම් අර අපි ඉගෙන ගත්ත තුන්වෙනි ක්‍රමයේ යටතේ අපිට මේක සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා කියන්න පුළුවන්. එහෙමනම් අපි පළවෙනියටම මේ අවස්ථා දෙකටම ගැලපෙන ක්‍රමයක් තියෙනවා අපිට. ඒ තමා අපි ඉස්සරෝම මෙන්න මේ ත්‍රිකෝණ දෙක මේ AOB කියන ත්‍රිකෝණයයි COD කියන ත්‍රිකෝණයයි අංග සම කරන්න ඕනේ. එහෙනම් අපි මේ දෙක අංග සම කරගන්න පුළුවන්ද කියලා බලනවා. එතකොට අපි ලියනවා AOB ත්‍රිකෝණය හා COD ත්‍රිකෝණ සලකා. දැන් මතකයි නේද අංග සම අවස්ථා ලියන හැටි සලකා. හරි. එහෙනම් අපි දන්න දත්ත ටික අපි ඉස්සෙල්ලා ලියනවා. බලන්න AOB ත්‍රිකෝණයේ OB පාදය OB පාදය සමානයි මෙයාගේ OD පාදයට. ඒක දත්තයක්. ඒක දීලා තිබ්බා. ඒ හින්දා අපි ඒක දත්තය කියලා ලියනවා. එහෙම නැත්නම් දී ඇත කියලා ලියන්නත් පුළුවන්. ඊළඟට පුතේ මෙන්න මේ කෝණ දෙකත් සමානයි නේද? හේතුව ප්‍රතිමුඛ කෝණ. එහෙනම් අපිට ලියන්න පුළුවන් AOB කෝණය සමානයි COD කෝණය. හේතුව ප්‍රතිමුඛ කෝණ. ඒ වගේම මෙන්න මේ රේඛා දෙක සමාන්තර හින්දා මේ රේඛා දෙක සමාන්තර හින්දා බලන්න මෙන්න මෙතන Z අකුරක කෝණයක් තියෙනවා. මෙන්න මෙයයි. ඔන්න Z අකුරක හැඩයේ කෝණයක් හැදෙනවා. එහෙනම් ඒකාන්තර කෝණ හින්දා අපිට කියන්න පුළුවන් මෙන්න මේ ABO කෝණයයි මෙන්න මෙයයි ODC කෝණයයි සමාන වෙනවා කියලා ඒකාන්තර කෝණ යටතේ.
අන්න එම නිසා අපිට කියන්න පුළුවන් AOB ත්‍රිකෝණය අංග සම වෙනවා COD ත්‍රිකෝණයත් එක්ක. මොකද්ද අංග සම වෙන අවස්ථාව? පාදයක් කෝණයක් කෝණයක්. එහෙම නැත්නම් කෝණයක් කෝණයක් පාදයක් කියලා ඉවත් කමක් නැහැ. ඊට පස්සේ කෝණයක් පාදයක් කෝණයක් කියලා ඉවත් කමක් නැහැ. හරි. එහෙනම් අපි ලියනවා පාදයක් කෝණයක් කෝණයක් කියන අවස්ථාව යටතේ මෙන්න මේ ත්‍රිකෝණ දෙක අංග සම වෙනවා. එහෙමනම් පුතේ අපි දන්නවා අංග සම ත්‍රිකෝණවල අනුරූපාංගත් සමාන වෙනවා. දැන් ඉතින් අපිට එහෙනම් කියන්න පුළුවන් එක්කෝ මේ දෙන්න සමාන හින්දා මේක සමාන්තරාශ්‍රයක් වෙනවා. එහෙම නැත්නම් මේ දෙන්න සමාන හින්දා ඒත් සමාන්තරාශ්‍රයක් වෙනවා. එහෙනම් ඔය කියන ක්‍රම දෙකෙන් ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. හරි. මෙතෙන් දෙනකන් මේක හදා ගන්නකො. එහෙමනම් අපි මේකට යටින් ලියමු. මෙන්න මෙහෙම ලියන්න. අපි අර අංග සම කරාට පස්සේ හැමදාම ලියන වාක්‍යනේ මේක. ලියන්නු ගණන් යටින් මෙහෙම. අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමාන බැවින් අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමාන බැවින් කියලා යටින් ලියන්න මේකට යටින්. අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමාන බැවින් බලන්න පුතේ මේ අංග සම ත්‍රිකෝණ දෙකේ දැන් අනුරූප අංග විදිහට අපිට ගන්න පුළුවන් මෙන්න මේ AB පාදයට DC එහෙම නැත්නම් CD පාදය. මොකද මේ අඳුරු කරලා තියෙන AOB ත්‍රිකෝණයේ AB පාදයට අනුරූප වෙන්නේ මෙන්න මෙයාගේ CD පාදය. එහෙනම් අපිට අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමාන බැවින් කියන්න පුළුවන් AB පාදය සමානයි CD කියලා. CD වේ. තවද අපිට දීලා තිබ්බා AB පාදය සමාන්තරයි CD කියලා. නේද? තවද AB පාදය සමාන්තරයි CD කියලා අපිට දීලා තිබ්බා. එහෙනම් ඒක දත්තය. අන්න එම නිසා බලන්න පුතේ එම නිසා. ඇයි එම නිසා කියන්නේ? එක් සම්මුඛ පාද යුගලයක් සමාන හා සමාන්තරයි. අන්න එම නිසා අපිට කියන්න පුළුවන් ABCD සමාන්තරාශ්‍රයක් වේ. හරි නේද? ABCD සමාන්තරාශ්‍රයක් වේ. අපි මේකේ හේතුවත් මේකට යටින් ලියමු පොඩි වරහණක් දාලා. එහෙනම් ABCD සමාන්තරාශ්‍රයක් වෙන්න හේතුව අපි මෙතනින් ලියන්න ඕන වරහණ ඇතුලේ. මේ ටිකත් ලියා ගන්නකො මේ පේලි දෙක. දැන් අපි මේක වචනෙන් ලියුවා මෙහෙම අංග සම ත්‍රිකෝණ වල අනුරූප අංග සමාන බැවින් AB සමාන වුණා CD ට. තවද AB සමාන්තරයි CD කියලා අපිට දත්තයක් දීලා තිබ්බා. එම නිසා ABCD සමාන්තරාශ්‍රයක් වුණා. වෙන්න හේතු වුණු ප්‍රමේය මොකද්ද? චතුරාශ්‍රයක එක් සම්මුඛ පාද යුගලයක් සමාන හා සමාන්තර වෙනවා නම් ඒක සමාන්තරාශ්‍රයක් වේ කියලා අපි කියපු හින්දා. එහෙමනම් මෙන්න මෙතන සමාන්තරාශ්‍රයක් වේ කියලා ලියලා වරහන් ඇතුලේ මේක ලියන්න වරහණක් දාලා ලියන්න හේතුව ඕනෑම චතුරාශ්‍රයක මේ වරහන් ඇතුලේ ලියන්න ඕනෑම චතුරාශ්‍රයක එක් සම්මුඛ පාද යුගලයක්
සමාන හා සමාන්තරද වේ නම් සමාන කියපුවාම දිගින් සමාන සමාන හා සමාන්තරද වේ නම් එම චතුරාශ්‍රය සමාන්තරාශ්‍රයක් වේ. එම චතුරාශ්‍රය සමාන්තරාශ්‍රයක් වේ. අපි දෙවැනි උදාහරණයකුත් හදමු. ඒක මම මෙතනින් දෙන්නම්. එහෙනම් මේ තමයි අපේ දෙවැනි උදාහරණය. ලියන්න දෙවැනි උදාහරණය. ලියන්නකෝ මෙහෙම ඉස්සලා වචනේ ලියලා ඉන්නකෝ. O කේන්ද්‍රය වූ වෘත්තයේ O කේන්ද්‍රය වූ වෘත්තයේ මේ දෙවෙනි උදාහරණය. O කේන්ද්‍රය වූ වෘත්තයේ AB හා CD AB හා CD විස්කම්බයන් වේ. විස්කම්බයන් වේ. විස්කම්බයන් වේ. පිළිවෙලින් A B C හා D කමා දාලා ලියන්න. පිළිවෙලින් A, B, C හා D ලක්ෂයන් යා කළ විට ලැබෙන චතුරස්‍රය ලක්ෂයන් යා කළ විට ලැබෙන චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් වන බව පෙන්වන්න. සමාන්තරාශ්‍රයක් වන බව පෙන්වන්න. හරි. මෙන්න මෙහෙම කියන්නේ ඔයාලා කව කට්ටක් තියලා වෘත්තයක් ඇඳ ගන්න. හරි. මෙන්න මේ වෘත්තයේ O කියලා කේන්ද්‍රයක් තියනවා කියනවා. ඊළඟට AB කියලා විස්කම්බයක් තියනවලු. තව CD කියලා විස්කම්බයක් තියනවලු. එතකොට මෙතන O කියන කේන්ද්‍රය. පුතේ අර අතන අපි ලියපු එකේ පොඩි ගැටලුවක් එනවා. ප්‍රශ්නේ පොඩි වෙනසක් කරගන්න වෙනවා. රූප සටහන ඇඳ ගන්නකො මම ප්‍රශ්නේ මොකද්ද වෙනස් කරන්න ඕනේ කියලා කියන්නම්. මේ විදිහට ඇඳ ගන්නකො. O කේන්ද්‍රය වෙච්ච වෘත්තයක් ඇඳලා AB විස්කම්බයකුයි CD විස්කම්බයකුයි ඇඳ ගන්නකො. මම මේකේ වෙනස් වෙන්න ඕන තැන කියන්නම්. අපි ප්‍රශ්නේ ලියද්දි ලියවා මෙන්න මෙහෙම. පිළිවෙලින් A B C හා D කියලා ලියවේ. ඒක වෙනස් වෙන්න ඕන පුතේ. පිළිවෙලින් A C B D කියලා වෙනස් වෙන්න ඕන. පිළිවෙලින් A, C, B හා D. අන්න එතන හදාගන්න. ගාන එතන වෙනස හදාගන්න. ඔන්න මම ආයෙ කියනවා. අපි ගාන කියද්දි කීවේ මෙන්න මෙහෙම. පිළිවෙලින් A, B, C හා D කියලා කීවේ. හැබැයි ඒක වෙනස් වෙන්න ඕන. පිළිවෙලින් A, C, B, එහෙම නැත්නම් B හා D කියලා වෙනස් වෙන්න ඕන. A, C, B හා D ලක්ෂයන් කියලා වෙනස් වෙන්න ඕන. ඒක හදාගන්න. එහෙනම් දැන් අපිට කියන්නේ මෙන්න මේ O කේන්ද්‍රයේ වෙච්ච වෘත්තයේ මේක හරි සරලයි. ලේසියෙන් හදන්න පුළුවන්. O කේන්ද්‍රයේ වෙච්ච වෘත්තයේ AB හා CD කියන්නේ විස්කම්බයන් කියලා කියනවා. අපිට කියනවා පිළිවෙලින් මෙන්න මේවා යා කරන්නලු. AC ඊළඟට CB ඊළඟට BD DA යා කරන්න කියලා කියනවා. පිළිවෙලින් මෙන්න මේ ලක්ෂයන් යා කරපුවාම හම්බෙන කෙනා මෙන්න මේ AC BD කියන කෙනා සමාන්තරාශ්‍රයක් කියලා පෙන්වන්න කියලා කියන්නේ. එහෙමනම් මේක හරි සරලයි. හේතුව තමා අපි දන්නවා මේ O කේන්ද්‍රයේ වෙච්ච වෘත්තයේ AB කියන්නේ විස්කම්බයක්. එහෙනම් AO කියන්නේ කවුද? AO කියන්නේ අරයක්. එතකොට OB කියන්නේ ඒත් අරයක්. එහෙනම් මෙන්න මේ කොටස් දෙක දිගින් සමාන වෙනවා. හේතුව අරයක් හින්දා. එහෙනම් අපිට ලියන්න පුළුවන් AO සමානයි OB. හේතුව අරය. වෘත්තයේ අරය. ඊළඟට
ඒ විදිහටම DO කොටස ගත්තොත් DO කොටසත් අරයක් වෙනවා. එහෙනම් OC කොටසත් අරයක් වෙනවා. DO සමානයි OC. එහෙනම් ඒකත් මොකද්ද? අරය. පැහැදිලි නේද? එතකොට මෙන්න මේ AB කියන විස්කම්භය එහෙම නැත්නම් චතුරස්‍රයට අනුව AB කියන කර්ණය සමච්ඡේදනය වෙලා තියෙනවා. විකර්ණය. හරිනේ? කර්ණය කියලා කියුනේ විකර්ණය. විකර්ණය සමච්ඡේදනය වෙලා තියෙනවා. ඒ වගේම CD කියන විකර්ණයත් සමච්ඡේදනය වෙලා තියෙනවා. එහෙනම් අපි ඉගෙන ගත්ත එක තැනකදී තුන්වෙනි අවස්ථාව විදිහට ඕනෑම චතුරස්‍රයක විකර්ණය කියන එක සමච්ඡේදනය වෙනවා නම් ඒක සමාන්තරාශ්‍රයක් වෙනවා කියලා. එහෙනම් අපිට ලියන්න පුළුවන් මෙන්න මේ දෙන්න සමාන වෙන හින්දා එම නිසා ABCD නෙමෙයිනේ ACBD ඒකත් වෙනස් කරගන්න ACBD සමාන්තරාශ්‍රයක් වේ. මම ප්‍රශ්නය අහද්දී ABCD සමාන්තරාශ්‍රය මේ ලක්ෂ්‍ය ආකරපුවාම එන එක්කෙනා කියලානේ කිව්වේනේ. එහෙනම් ලක්ෂ්‍ය ආකරපුවාම එන්නේ ACBD. එහෙනම් ACBD සමාන්තරාශ්‍රයක් වේ. අපි මේකෙත් හේතුව වරහන් ඇතුලේ ලියමු. එහෙනම් යටින් ලියන්න මේ ටික ලියාගෙන යටින් වරහන් ඇතුලේ ලියන්න මෙහෙම. දී තිබූ ACBD චතුරස්‍රයේ වරහන් ඇතුලේ ලියන්නේ දී තිබූ ACBD චතුරස්‍රයේ විකර්ණ එකිනෙක සමච්ඡේදනය වන බැවින් ACBD සමාන්තරාශ්‍රයකි. ACBD සමාන්තරාශ්‍රයකි. එහෙමනම් පුතේ අපි සමාන්තරාශ්‍ර දෙක කියන කොටසත් මෙතනින් ඉවර කරනවා. දැන් එතකොට ඔයාලට 17 එක අභ්‍යාසය කියලා අභ්‍යාසයක් තියෙනවා ඔය 17 වෙනි පාඩමේදී. ඒකේ පළවෙනි ප්‍රශ්නේ මට මතක හැටියට සමාන්තරාශ්‍ර ගොඩාක් දීලා ඔයාලට නිකන් සමාන්තරාශ්‍ර තෝරලා ඇයි හේතුව කියලා ලියන්න කියලා තියෙන්නේ. එතකොට සම්මුඛ පාද දිගින් සමාන කෙනෙක් ඉන්නවා නම් එයා සමාන්තරාශ්‍රයක් වෙන්නේ සම්මුඛ පාද සමාන බැවින්. අන්න එහෙම ලියන්න. ඊට පස්සේ සම්මුඛ කෝණ සමාන කෙනෙක් ඉන්නවා නම් එයාව තෝරාගෙන එයා සමාන්තරාශ්‍රයක් වෙන්නේ සම්මුඛ කෝණ සමාන බැවින්. ඊළඟට මේ විදිහට එක් සම්මුඛ පාද යුගලයක් දිගින් සමාන වෙලා සමාන්තර වෙන කෙනෙක් හිටියොත් ඒක සමාන්තරාශ්‍රයක් කියලා ලියවා. හේතුව යටින් ලියවා එක් සම්මුඛ පාද යුගලයක් සමාන හා සමාන්තර වීම. අන්න ඒ වගේ ඔයාලට 17 එක අභ්‍යාසය කරන්න පුළුවන්. ඒ වගේම මේක ජ්‍යාමිතියේ වැදගත් කොටසක්. 10 වසරේදී අපි මේක ඉගෙන ගත්තට 11 වසරේදී අපි O level විභාගයේදී සාමාන්‍ය පෙළ විභාගයේදී අපිට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙන ජ්‍යාමිතියේ වැදගත් පාඩම් දෙකක් තමයි සමාන්තරාශ්‍ර එක කොටස සහ දෙක කොටස කියලා අපි ඉගෙන ගත්තේ. එhmenan මේවා ඔයාලට 11 වසරේදීත් මතක තියෙන්න ඕන. ඒ හින්දා අනිවාර්යයෙන්ම අභ්‍යාස ටික කරන්න නිබන්ධනයේ තියෙන ප්‍රශ්න පත්‍ර වලටත් උත්තර සපයන්න. එතකොට ඔයාලට මේක සාමාන්‍යයෙන් මතක තියාගන්න පුළුවන්. මොකද මේකේ ලොකු දෙයක් මතක තියාගන්න නැහැ. පාඩම් දෙකේම තියෙන එකම වගේ දෙයක්. පළවෙනි පාඩමේදී කරේ සමාන්තරාශ්‍රයක විශේෂ ලක්ෂණ හොයාගත් එක. දෙවෙනි පාඩමේදී අපි කරේ විශේෂ මෙන්න මේ ලක්ෂණ හතරක් තිබ්බා. අන්නේ ලක්ෂණ හතර තියෙනවා නම් ඒක ප්‍රමේයයන් හතරක් විදිහට අපි අනිත් පැත්තට කිව්වා යාලා සමාන්තරාශ්‍ර වෙනවා කියලා. හරි. එහෙනම් අභ්‍යාස ටික හදන්න හැමෝටම තෙරුවන් සරණයි.